ආයුබෝවන් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්. අද මං හදන්න යන්නේ ඔයගොල්ලෝ කවුරුත් කන්න කැමති පොල් බිබික්කම් කොහොමද හදන්නේ කියලා මං අද ඔයගොල්ලන්ට කියලා දෙන්නයි ආවේ. ඉතින් අපි බලමු මොනවද මේකට ඕන කරන්නේ කියලා. ගොඩක් අමාරු දෙයක් නන් නෙවෙයි. ගොඩක් රසට කුඩු හැලෙන්නේ නැතිව හොඳ සොෆ්ට් එකට මේක හදාගන්න පුළුවන්. ඉතින් අපිට පොල් ග්‍රෑම් 400ක් ඕන, පැණි මිලිලීටර් 200ක්, රුලන් ග්‍රෑම් 100ක්, කජු ග්‍රෑම් 100ක්, සීනි ග්‍රෑම් 250ක්, වතුර, ඒ වගේම බේකින් සෝඩා, තේ හැඳි එකහමාරක්, ලුණු, බේකින් පවුඩර් තේ හැඳි 2ක් ඕනේ, වැනිලා තේ හැඳි එකහමාරක්, ඒ වගේම මුද්දරම් පළං ග්‍රෑම් 60ක්, මහදුරු තේ හැඳ, එන්සාල් 4-5ක් මං අරගත්තා. ඒ වගේම කරාබුනේටි 3ක් අරගත්තා. සාදික්ක පොඩි කැවල්ලකුත් ඕනේ. මේක හොඳට කබලේ මද වේලාවක් පැදගෙන කුඩු කරගන්න. රටින්දි ග්‍රෑම් 400ක් ඕන. ඉතින් අපි බලමු කොහොමද හදන්නේ කියලා. මුලින්ම අපි පැණි පොල් මිශ්‍රණය හදා ගන්න ඕනේ. ඒකට මගේ හකුරු කෑලි 2-3කුත් සීනි එකේ තියෙනවා. කමක් නැහැ. ඉතින් සීනි මේසේ හැඳි 4ක් මේකට දා ගන්න ඕනේ. මේක අපි හොඳට කැරමල් කර ගන්න ඕන. දැන් මේ සීනි වැහෙන මට්ටමට අපි වතුර ටිකක් දාලා මේක හොඳ පාටකට මුලින්ම හදා ගන්න ඕනේ. මෙන්න මේ විදියට දාලා මේක හොඳට කැරමල් කර ගන්න ඕනේ. ගින්දර ගොඩක් වැඩි කරගන්න එපා. එකපාරට කර වෙන්න බලයි. මේ බලන්නකො මෙන්න මේ විදියට හොඳ ලස්සන පාටකට එනකන් හොඳට මේක ළඟම ඉන්න, කොහෙවත් යන්න එපා. මේක මෙතන තියලා හරි පදම එනකන් විමසිලිමත්ව ඉඳලා දැන් නම් මේක හරි. මෙන්න මේ ගානේදී අපිට පුළුවන් අපේ ඉතුරු සීනි 250න් ඉතුරු ටික මේකට එකතු කරන්න. දැන් අපි මේකට වතුර මිලිලීටර් 200ක් විතර මේකට එකතු කරන්න. මේ පැණි මිශ්‍රණය අපේ පොල් ග්‍රෑම් 400ට ප්‍රමාණවත්. ගොඩක් ඇලෙන පදමට අපි පැණි පොල් එක මලව ගන්නෙ නැහැ. විනාඩි 12කට විතර පස්සේ මෙන්න මේ ගානට ඇවිල්ලා තියෙනවා. දැන් අපිට පුළුවන් අපේ පොල් ටික එකතු කරගන්න. මේ විදිහට පොල් ටික හොඳට කලවම් කරලා ටික වෙලාවක් පැණි ටික හොඳට පොල් වලට උරා ගන්න. මේ විදිහට කලවම් කරලා ටික වෙලාවක් තියන්න. ඊට පස්සේ අපි මේකට අපේ පැණි ටික එකතු කරන්න ඕනේ. මෙන්න මේ වෙලාවට අපි පැණි ටික මේකට දා ගන්න ඕන. මෙතනදී මට ඔයාලට මතක් කරන්න ඕනේ පැණි එකෙන් මේස හැඳි 4ක් විතර පැත්තකින් තියාගන්න. මොකද ඒක අපිට පස්සට ඕන වෙනවා. මම ඒක කියන්නම් ඕගොල්ලොන්ට. අපේ පැණි ටික දාලා හොඳට කලවම් කරලා අපේ වැදගත් සුවඳ කුඩු ටික මේකට දාගන්න. ඒ වෙලාවටම ලුණු තේ හැඳි කාලක් විතර මේකට එකතු කරගන්න. හොඳට මේක කලවම් කරගෙන අපි මේක සුවඳ ආපුවහම ලිප් ඔෆ් කරලා මේක නිවෙන්න තියන්න ඕනේ. ගොඩක් හින්දනකම් ඉන්න එපා. තෙත ගතිය තියෙද්දිම මේක බා ගන්න. ඉතින් අපිට පුළුවන් දැන් අපේ රුලන් ටික බෙද ගන්න. මෙන්න මේ විදියට අමු ගතිය යනකම් රුලන් ටිකත් යාන්තමට බෙද ගන්න. දැන් අපි අපේ රටින්දි ටික ලෑස්ති කරගමු. මෙන්න මේ විදියට කුඩාවට රටින්දි ටික කපා ගන්න. දැන් අපි මේකට අපේ බේකින් සෝඩා තේ හැඳි එකහමාර මේකට දාලා වතුර කෝප්ප කාලක් මේකට එකතු කරගන්න. මේක හොඳට මෙලෙක් වෙන්න දැන් කලවම් කරලා පැත්තකින් තියාගන්න. හොඳටම
මෙලෙක් වුණාට පස්සේ අපි මේක බලමු. දැන් අපේ පොල් පැණි මිශ්‍රණය හොඳට නිවිලා ඇති. අපි බලමු මේක කොහොමද කියලා. මේ තියෙන්නේ අපේ පැණි පොල් මිශ්‍රණය හොඳට නිවිලා තියෙන්නේ. තෙත ගතියත් හොඳට තියෙනවා. මම ඔයගොල්ලන්ට කියන්න ඕනේ දැන් අපේ ට්‍රේ එක ලෑස්ති කරගන්න ඕනේ. මෙන්න මේ විදියට පරණ පත්තර පිටු 2-3ක් අඩියට කපලා මේ විදියට එලා ගන්න. මොකද පැයක් වගේ ආසන්න කාලයක් අපි මේක බේක් කරන නිසා මේක අඩිය කරවෙන්න බලයි. මේ විදියට ට්‍රේ එක ලෑස්ති කරගන්න. දැන් අපි අපේ රටයින්දි ටික අපේ පැණි පොල් මිශ්‍රණයට එකතු කරගමු. මේ විදියට බලන්න හොඳට මෙලෙක් වෙලා තියෙන්නේ. මෙන්න මේ විදියට හොඳට තියෙන්න ඕනේ. දැන් අපි වැනිලා තේ හැඳි එකමාරක් මේකට දාගන්නවා මේ වෙලාවට. අපේ රුලන් ටික උන්තරන් පළං ඒ වගේම කචු ටික දාලා හොඳට මේ විදියට කලවම් කරගන්න. වීඩියෝ එක මම පාස් දාලා තියෙන්නේ. ඕගොල්ලෝ නිමාඩුව මේක කලවම් කරගන්න. දැන් අපි අපේ පිටි ටික එකතු කරලා අපේ බේකින් පවුඩර් ටිකත් මේ විදියට එකතු කරගෙන මේක හොඳට කලවම් කරගමු. වතුර, පැණි ඒ වගේ කිසි දෙයක් අපි නැවත එකතු කරගන්න අවශ්‍ය නැහැ. මේ තියෙන තෙත ගතිය මෙන්න මේ ගාන හොඳටම ප්‍රමාණවත්. අපි දැන් අපේ මිශ්‍රණය අපේ ට්‍රේ එකට දාගමු. මෙන්න මේ විදියට ඔක්කොම ටික දාලා හොඳට ෂේප් කරගෙන දැන් අපිට oven එකට දාන්න තමයි තියෙන්නේ. දැන් මෙන්න මේ වෙලාවට ඔයගොල්ලෝගේ oven එක සෙල්සියස් අංශක 60ට ප්‍රී හීට් කරලා තියාගන්න විනාඩි 10ක්. අවසානයේදී මම ඔයගොල්ලන්ට තියාගන්න කිව්ව නේද පැණි මේස ඇඳි 4ක්. එන්න ඒක දැන් අපි මේක උඩින් මේ විදියට වක් කරගන්නවා. මේකෙන් අපේ බිබික්කමේ උඩ ලස්සන පාටක් අරගන්න මේක අපිට උදව් කරනවා. ඉතින් මේ විදියට පැණි ටික හොඳින් තවර ගන්න. දැන් මම ඔයගොල්ලන්ට පෙන්නන්න මෙන්න මේ තියෙන්නේ අපි හදාගත්ත බිබික්කම ලස්සනට හොඳ පාටක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් මේකේ මැද කොහොමද අපි චෙක් කරගන්න කියලා. හරියටම බේක් වෙලාද කියලා බලමු. මෙන්න මේ විදිහට ටූත් පික් එකක් ගහලා බලන්න තෙත ගතිය යාන්තම් හරි තියෙනවා නම් තව විනාඩි 5ක් විතර දාන්න. මේක නම් හොඳට බේක් වෙලා තියෙන්නේ. මට හරියටම පැයකුත් විනාඩි 5ක් ගියා. කර කරගන්නේ නැතුව මේ විදිහට හරියට ටූත් පික් එක ගහලා බලලා වෙලාවට බා ගන්න. ඉතින් මේ බලන්න අපේ ට්‍රේ එක ටොට්ටක්වත් අඩිය අල්ලලා නැහැ, කර වෙලා නැහැ. හරියටම පැයකුත් විනාඩි 5කින් අපේ බිබික්කම හරියට ආවා. ඉතින් මම තව පොඩි දෙයක් කරනවා. ඔයගොල්ලෝ කැමති නම් විතරක් උඩට කජු දාගන්න පුළුවන්. ඒක නිසා මම පැණි ටිකක් උඩට ගාලා කජු ටිකක් මේ විදියට තියලා ලස්සන කරගන්නවා. මම කපලා පෙන්නන්නම්. හොඳටම නිමුණට පස්සේ කපා ගන්න. ඒ වගේම තමයි මේක ටිකක් පහුවෙන්න තමයි ගොඩක් රස. ඒ කියන්නේ දවස් 3-4ක් වගේ යද්දි මේක හොඳට තෙත ගතිය ඇවිල්ලා හොඳ රසයක් තියෙනවා මේකේ. ඔයාලාට ඕනම උත්සව අවස්ථාවකට මේක දවස් 2-3කට කලින් මේක හදලා තියාගන්න පුළුවන්. කිසිම දෙයක් වෙන්නේ නැහැ මේකට. රසත් වැඩි වෙනවා. මෙන්න මේ විදියට ඔයගොල්ලොන්ටත් හදලා රස බලන්න පුළුවන්. ඉතින් මම අලුත් වීඩියෝ එකක් අරගෙන අපව ඉක්මනින්ම එන්න. මාව subscribe කරලා නැත්නම් subscribe කරන්න. මගේ අලුත්ම වීඩියෝ ඉක්මනින්ම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. එතකොට එහෙනම් මං ගිහින් එන්න. Thank you.